ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්නා ධර්මය විසින් රකියි. තමන්ගේ ප්‍රියයන් වෙනුවෙන් කරන්න තියෙන කටයුතු තප්පරයකින්වත් පහු කරන්න එපා. සමහරු කියනවා නේද, අපේ නිලධාරි මහත්තුරුත් කියනවා පඩි ගත්තාම කරන්න ඊළඟ මාස පඩියෙන් මොකක් හරි කරන්න ඕනේ නේ. අර කල් දාන එක කොච්චර තියෙනවද? රට පහ කෙව්වා කරනවා ඒ වුණාට නේ. අපි අපේ ප්‍රියයන්ගේ කාර්යයන් කොච්චර පහු කරනවද? සමහර විට අපේ ගෙදර අඩුපාඩු අපි කොච්චර පහු කරනවද? තමන්ගේ ප්‍රියයන්ට මූලිකත්වය දෙන්න. ගෙදරට, බිරිඳට, දරුවන්ට. ඒක එහෙම නොදුන්නොත් වෙන ඛේදවාචකය. ඔය මං අර ඔබතුමාට කිව්වේ. වෙනදුන එක අම්මා කෙනෙක් කතා කරන හරි පරිස්සම් වෙන්න ඕන. ළමයා ඉපදෙච්ච දවසේ ස්වාමියා සෞදි අරාබියේ වැඩ කරන්නේ. ඉපදෙච්ච දවසේ අම්මට පණිවිඩ එනවා. මොකක්ද? ඉස්පිරිතාලෙට. අර ඉපදෙච්ච ළමයාගේ තාත්තා, ඒ අම්මගේ ස්වාමියා ඇක්සිඩන්ට් එකක් වෙලා මැරිලා. ඊයේද කොහෙද පොඩි එක්කෙනා මං හිතන්නේ ලංකාවට. මේ ළමයා ඉපදෙච්ච දවසේ තාත්තා මැරෙනවා. මොනා හොයන්න ගිහිල්ලාද? මැරෙන එක ලංකාවේ හිටියත් මැරෙන්න තිබ්බා. ප්‍රමුඛත්වය දෙන්න ඕන මොකේද? ජීවිතේ අපේ මිනිස්සුන්ට ප්‍රමුඛත්වය දෙන්න. මොකද මොකක් හරි වුණාම කවුරුවත් නැහැ. දැන් මේ මහත්තුරුන්ට හැන්දෑවට බොන්න කියලා කී දෙනෙක් කතා කරනවා? මේ තරුණයන්ට මේ පැතිවල බොනවද නෑ? බොහෝ පැතිවල බොනවා ඒ කියන්නේ. ඕන තරම් අපිට ඉන්නවා මේ දේට එන්න, මේ දේට කියන්න, මේ දේට කරගහන්න. අන්තිමේ මොකක් හරි වුණාම කවුද එන්නේ? හොඳට මතක තියාගන්න. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නෑ. ඉස්සර වගේ පොලිස් නිලධාරි මහත්තුරු කොච්චර කැපිලි කෙටිලි තියනවද? ඔබතුමාට නම් කේලම් කියන්නේ නැතුව ඇති කමක් නෑ. බොහෝ පොලිසි වල ඔයසි මහත්තුරු කියන එකක් තමයි කේලම් කියනවා කියලා. කවදාවත් මම ඔය කාගෙන් හරි ඇහුව කොහේ හරි බණකට ගිහිල්ලා හම්බෙලා මට කියනවා හාමුදුරුවනේ එක එක්කත් ඇවිල්ලා අරක හොඳට වැඩ කරනවා කියලා කියන්නේ නෑ. මොනවාද ඇවිල්ලා කියන්නේ? මොකක් හරි තියෙන කොස්සක් තමයි කියන්නේ. මොකක් හරි තියෙන අඩුපාඩුවක් තමයි කියන්නේ. ජීවිතේ මතක තියාගන්න. මිනිස්සු හැම වෙලේම බලන්නේ හැම වෙලේම කරන්නේ මොකද්ද? අපි විවේචනය කරන එක, අපේ අඩුපාඩු ප්‍රකාශ කරන එක විතරයි. අපේ හතර හන්දි වළංගු තියෙනකම් මුළු ලෝකෙටම කඹරන්න පුළුවන්. අවසානයේ අපිට බැරි ගැහුණා. ඔය බලන්නකො රාජකාරි ජීවිතේ මොකක් රාජකාරි මේ පැත්තෙන් ප්‍රශ්නයක් වුණාම සේරම අත පිහදා ගන්න. අය කවුරුවත් නෑ. හොඳට මතක තියාගන්න ඕනේ. අපිට අපි විතරයි. මේක මේ තරුණයෝ වර්තමානයේ තේරුම් ගන්න නෑ. අවසානයේ මොකක් හරි වුණාම ඇප දෙන්න දෙන්නේ කවුද? අර එකෙක්වත් ඉන්නවද? අනේ අර අම්මයි තාත්තයි නේ. ඔය මොනා හරි තියෙන එකක් විකුණලා උසාවියේ යනවා. එහෙම නෙමෙයි. හැමදාම බැනුම් අහන ගුඩි කන ගෑනු කෙනා තමයි.. ළමයා ගිහිල්ලා ගහගෙන උසාවියට. දැන් ලැජ්ජ නෑ නේ, අප අරගෙන ඇවිල්ලා ආයෙත් බයිසිකලේ අරන් එළියට යනවා. නිරන්තරයෙන් හිතන්න. අපිට දෙයක් වුණාම කවුද ළඟ ඉන්නේ කියන එක. දැන් අපි මේ සභාපතිතුමා එතුමාගේ ජීවිතේම මුළු දේශපාලනයට කැප කරලා ඇති. සතියක් ඉස්පිරිතාලේ ඉඳලා බලන්න මොකෙක්වත් ඉන්නවද කියලා බලන්න. කවුරුවත් නෑ. ජීවිතේ කවදාවත් වරදින්නේ නෑ. කල්‍යාණ මිත්‍රයෝ විතරක් ඇසුරු කරන්න. ජීවිතේ කවදාවත් නොමග යන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය ධනංජානි සූත්‍ර දේශනාව තුළ බුදුහාමුදුරුවෝ රජගහ වස් වසනකොට පින්වතුනි, සරියුත් හාමුදුරුවෝ දක්ෂිණ දිශාවට වඩිනවා, දක්ෂිණ විහාරයට වඩිනවා වස් සමාදන් වෙන්න හාමුදුරුවෝ 500ක් එක්ක. බොහෝ දුර ඈත ඉඳන් හාමුදුරු කෙනෙක් එනවා වස් වසන්න බුදුහාමුදුරුවොත් එක්ක රජගහ. වැසිසාර මාසෙ ඉක්ම ගියාට පස්සේ දැන් අර ආපු එකේ බලනවා සරියුත් හාමුදුරුවොත් බලලම යන්න කියලා. උන්වහන්සේ වැඩ ඉන්න තැනට යනවා. ගිහිල්ලා සරියුත් හාමුදුරුවන්ට විස්තරය කියනවා. හාමුදුරුවනේ දැන් මං බුදුහාමුදුරුවොත් එක්ක හිටියා, මං බොහෝ දේවල් ඉගෙන ගත්තා, මං බොහෝ දේවල් දැනගත්තා. පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා දැන් කොහොමද මගේ සහෝදර මුගලන් හාමුදුරුවෝ ඔය පැත්තේ ඉන්නවද කියලා. සරියුත් හාමුදුරුවෝ අහනවා අර හාමුදුරුවන්ගෙන්, ආනන්ද හාමුදුරුවෝ එහෙම හොඳින් අපි කවුරු හරි හම්බුනාම අහනවනේ මේ පැත්තේ විස්තර කොහොමද කියලා එහෙම අහනවා. ඊට පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා මේ මගේ යාළුවෙකුත් ඉන්නවා ධනංජානි කියලා රජගහ, මොකද එයත් ඉන්නවද කියලා. හාමුදුරුවෝ කියනවා ඒ මනුස්සයා ගැන නම් කතා කරන්න එපා කියලා. ඇයි ඒ? ඒ මනුස්සයා හරි දුෂ්ටයි කියලා. ඒ මනුස්සයාගේ පළවෙනි බිරිඳ නැති වුණාට පස්සේ දෙවෙනි බිරිඳක් අරගෙන පුදුම විදිහට ඒ මනුස්සයා දුෂ්ටකම් කරනවා, අනුන්ගේ දේවල් පැහැර ගන්න, හරි නපුරු විදිහට ජීවත් වෙන හරි අසත්පුරුෂයෙක් ධනංජානි කියලා. දැන් මේ සරියුත් හාමුදුරුවන්ගේ යාළුවා තමයි ධනංජානි කියලා කියන්නේ. අවසානයේ සරියුත් මහරහතන් වහන්සේ වස් පින්කම් ඉවර වෙලා ගිහිල්ලා ධනංජානි හම්බ වෙනවා. ධනංජානි හම්බුනාම අහනවා ධනංජානිගෙන්, මේක හොඳට මතක තියාගන්න ඕන මේ අම්මලා තාත්තලා. මේ අන්තිමේ වෙන දේ හොඳේ. ධනංජානිගෙන් අහනවා ධනංජානි මොකද ඔච්චර නපුරුකම් කරනවා කියලා කියන්නේ. නෑ හාමුදුරුවනේ කරන්න දෙයක් නෑ. එහෙම නැතුව මේ ප්‍රශ්න විසඳ ගන්න බෑ. මොනවාද ප්‍රශ්න ඔය අම්මලාට තාත්තලාට තියෙන ප්‍රශ්න කියන්නේ? දැන් මේ පැතිවල ඉඩකඩම් ගැටලු තියෙනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ බොහෝ පැතිවල තියෙනවා ඒක. ඔය එහෙම ආපුවම අහලා බලන්න ඕන කාගේද ඉඩම් කියලා. ලැජ්ජ නැතුව කියනවා මේ අම්මගේ තාත්තගේ කියලා. ලැජ්ජ නැතුව අනුන්ගේ වගේ ළඟලා ඉන්නේ. මම මේ කියන්නේ අම්මගේ තාත්තගේ වට වැට ගහන කන දරුවන්ට. අපි හම්බ කරපුවා වගේ බලනකොට අම්මගේ තාත්තගේ කියලා. එව්වට තමයි මේ මරා ගන්නේ. අර දෙමව්පියන්ට මැරෙන්න කලින් විකුණලා දැම්ම නම් හරි. මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ අපිටත් දරුවෝ ඉන්නවනේ කියලා. ඒ දරුවොත් මොකද කරන්නේ ඊට පස්සේ? අපි වගේ මරා ගන්න. ඇයි ඒ දරුවොත් අර අම්මගේ තාත්තගේ ටිකට බෙදා ගන්න. එහෙනම් මතක තියාගන්න. දරුවන්ට ඕනෑ කියලා, යුතුකම් කරන්න ඕනෑ කියලා, මිත්‍රයන්ට ඕනෑ කියලා. කිසි දිනක ජීවිතය අයහපත දේ දෙන්න එපා. කිසි දිනක ජීවිතේ අසත්පුරුෂකම් කරන්න එපා. සැරියුත් හාමුදුරුවෝ අහනවා ධනංජානිගෙන්. ධනංජානි දැන් ඔව්ව කරලා අපාගත වෙනකොට ධනංජානිත් එක්ක කවුද ඉන්නේ? අහනවා රජ්ජුරුවෝ ඉන්නවද? නෑ. දරුවෝ ඉන්නවද? නෑ. බිරිඳ ඉන්නවද? නෑ. එහෙනම් මොකටද ධනංජානි ඔය කරන්නේ කියන්නේ? ධනංජානි අන්තිම මොහොතේ පණ අදිනකොට දරුවොත් එක්ක පණිවිඩයක් යවනවා. ඔය ධනංජානිගේ කතාව වගේම තමයි මං ඔක ඔතනින් නවත්තනවා. මම බිබිලේ අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙකුට පිරිත් කියන්න යනවා. ඒ යනකොට අර දැකලා තියෙනවද මුඛ පිළිකා හැදිච්ච ලෙඩ? කන්ඩ බොණ්ඩ බෑ, අර බටයක් දාලා ඒකෙන් තමයි කවන්නේ. මේ තමයි එදා ධනංජානිට වෙච්ච දේ, අද අපිට වෙන්න තියෙන දේ. මෙව්වා තේරුම් ගන්න නෑ. නේ අර අතපය වළංගු තියෙනකොට හිතන්නේ හැමදාම මේක ඔට්ටුයි කියලා. එක සැනින් මේවා වෙනස් වෙනවා හොඳේ. මේ හොඳට ඉන්න මිනිස්සු නැති වෙනවා. අර තාත්තට අර පිරිත් කියනකොට පිරිත් පැන් ජොග්ගුවක් තියෙනවනේ වතුර කරන්න. ඔය ජොග්ගුව ගේනකොට තාත්තා පෙන්නලා කියන ඕක කටට හලන්න. ඇයි ඒ? වතුර තිබහයි. දුව ඇවිල්ලා ඊට පස්සේ අර බටේට වතුර ටිකක් දාලා දැකලා දෙන්නේ සිරින්ජෙන් තල්ලු කරන. දැම්මා. දුව කියනවා හාමුදුරුවනේ තාත්තා නාන කොට දෝතට වතුර අරගෙන කටේ හලා ගන්නවා. මොකද වෙන්නේ? බොණ්ඩ බෑ. බොණ්ඩ බෑ. වතුර දැක්කහම තාත්තා වතුර ඉල්ලනවා. ඇයි ඒ? තිබහ වැඩි. මාස ගානකින් කටෙන් වතුර කුරක් බීලා නෑ. විශ්‍රාමික විදුහල්පති කෙනෙක්. හොඳට සල්ලි තියෙනවා. දරුවෝ හොඳට සලකනවා. ඒ වගේ කිසිම අඩුවක් නෑ. ඊට පස්සේ පහුවදා ඒ ගෙදර බත් උයන්නෙත් නෑ. ඇයි? මතක තියාගන්න, අපේ ඉඩකඩම්, අපේ කුඹුරු, අපේ ගෙවල් දොරවල්, අපේ දරුවෝ මේ එකක්වත් අපිට වැඩක් නැති වෙනවා. පුදුම හීල්ලිල්ලක් ජීවිතේ හොල්ලන්න වෙනවා. ගෙදර බත් උයන්නේ නෑ, තාත්තට සුවඳ එනවා. පිරිත් කියපු දවසට පහුවදා උදෙත් කිව්වා, මට හොඳට මතකයි මේ පැණි පොල් එක්ක කිරිබත් කන්න ඕන කියලා. මේ මහ දේවල්. අපිට මේ ඇස් දෙක පේනකන් ඇස් දෙකේ අගයක් තේරෙන්නේ නෑ. දත් තියෙනකන් ඕකේ වටිනාකම තේරෙන්නේ නෑ. අතපය තියෙනකන් ඕකේ වටිනාකම නැත්තන්ට තේරෙන්නේ නෑ. ඒ හින්දා ඔයගෙන් ගන්න ගන්න ඕන වැඩ නෙමෙයි. ඔයගෙන් කරගන්නේ අපිට දෙයක් නෙමෙයි. අර ඒ ගෙදර පූසට බත් ටිකක් දෙන්න කියලා අම්මා දුවගේ ගෙදර අල්ලපු ගෙදර කරවල කෑල්ලක් හරි මොනවා හරි ගෙනල්ලා තිබ්බා. අර තාත්තා අර පැකට් එකත් එල්ලගෙන එළියට යනකොට අරක දැකලා අතට අරගෙන එහෙම පොඩි කර කර ඉඹින්න පටන් ගත්තා. ඇයි ඒ? අර කරවල කෑල්ලේ සුවඳ බලලා. සුවඳ බලලා කිව්වා මේකත් එක්ක බත් කටක් කන්න තිබ්බනම් කියලා. කන්න පුළුවන්. ඕක අපිට වෙන්නේ නැද්ද? කණ්ඩ බොණ්ඩ බැරුව අපි මැරෙනවා. මොකක්ද මේකේ පිරිමහන්න තියෙන එදිරිවාදිකම?. මොකද්ද ඔය හැටි? මේ පැත්තේ රණ්ඩු දබර නම් වෙන්නේ නැතුව ඇති හැම. නෑ නෑ, බොන්න නැති හින්දා ගැටලු අඩු වෙ තියෙන්නේ. බොන පැති වල තමයි ප්‍රශ්න ගොඩක් තියෙන්නේ. මිනිස්සු මේවා තේරුම් ගන්නෙ නෑ. මොනාටද ඔය හැටි ඔය කුණුහරුප කිය කිය ඔට්ටු වෙන්නේ? ධනංජානි සරියුත් හාමුදුරුවන්ට කියනවා ආවට පස්සේ, හාමුදුරුවනේ වෑයක් අරගෙන රහිනවා වගේ මගේ ඔළුව කියලා. එච්චර වේදන. ධනංජානි කියලා කියන හොඳ සෙල්ලම් දාපු හොරා. රජ්ජුරුවන්ගේ හොඳ හිතවතෙක්. ඔය අද කාලේ පහුගිය කාලේ හිටියනේ නේද ආණ්ඩු වලට සම්බන්ධ වෙලා ඔය හැම එකකින්ම හොරා කෑවේ. ඒ මන්ත්‍රීට සම්බන්ධ වෙලා මොකද කරන්නේ? ඒ පාරට කොන්ක්‍රීට් දාන එකෙන් හොරා කනවා. මේ පැති වල නම් එහෙම මිනිස්සු ඉන්න නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැති වල එහෙම හිටියා. හම්බෙන පුටුවෙන් ඉඳන් නේ. හැම එකකින්ම හොරා කෑවා. එහෙම කාලා කාලා ධනංජානිත් එහෙම තමයි හිටියේ. අන්තිමේට ධනංජානි කියනවා හාමුදුරුවනේ දෙන්නෙක් දෙපැත්තට මගේ බඩ පළලා අදිනවා වගේ මට වේදනා. සරියුත් හාමුදුරුවෝ අහනවා ඔහොම දුක වේදනාව කියාගෙන ධනංජානි කියනවා හාමුදුරුවනේ අර කෙහෙල් කඳක් පොතු අරින්න උඩින් ගලවන්න එපැනේ. කපලා උඩින් වතුර ගලවන්න එපා. ඒ වගේලු හාමුදුරුවනේ මගේ යටිපතුලේ ඉඳන් දෙපැත්තට මස් අදිනවා වගේ මට තේරෙනවා. සරියුත් හාමුදුරුවෝ අහනවා කොයි අර හිටපු කට්ටිය? ධනංජානි කියනවා මට තිබහයි. වතුර බොන්න බෑ. අහනවා කොයි දරුවෝ, කොයි බිරිඳ, කොයි යාළුවෝ, කොයි අසල්වාසී, කොයි හිතවත්? මේ මහත්තුරු කොච්චර හිතවතුන් උදව් කරනවද නේ? තියෙන මනුස්සකමට හොඳට මතක තියාගන්න ඕන. ජීවිතේ හතුරුකම් කරන්නේ කවුද? අපෙන් උදව් ගත්ත මිනිස්සුද නැති මිනිස්සුද? අපෙන් උදව් ගත්ත මිනිස්සු. ඔයත් ඕන තරම් කියලා දී හාමුදුරුවනේ අපි නම් හිතුවේ නෑ ඌ එහෙම කරයි කියලා. කියලා නෑ. අර අපිට තට්ටුව දාන්න තරමක් දාන්නේ කවුද? පිට මිනිස්සුද අපේ මිනිස්සුද? හොඳට මතක තියාගන්න ජීවත් වෙන්න. අපේ මිනිස්සුන්ට කොරලා කඹරලා ගිහිල්ලත් මේ ධනංජානට වෙච්ච දේ. සරියුත් මහ රහතන් වහන්සේ බලනවා ධනංජානි අවීචි මහා නරකෙ උපදින්න සූදානම්. සරියුත් මහ රහතන් වහන්සේ අප්‍රමාණ කරුණාවෙන් ධනංජානිගේ හිත යොමු කරනවා කොහාට? නරකය තුලින් තිරිසන් ලෝකයට හිත යොමු කරනවා. ධනංජානි නරකයට වඩා තිරිසන් ලෝකය හොඳයි නේද කියලා. ධනංජානි තිරිසන් ලෝකයට වඩා ප්‍රේත ලෝකය හොඳයි නේද කියලා. පින්වත්නි, මේ මහා ප්‍රඥාවන්ත භික්ෂුන් ඔය වැඩේ කාටද කරන්න පුළුවන්? සරියුත් හාමුදුරුවන්ට විතරයි. ඇයි ඒ? උන්වහන්සේට අප්‍රමාණ ප්‍රඥාවක් තිබ්බා. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? සරියුත් මහ රහතන් වහන්සේ. උන්වහන්සේ මෙහෙवला ටික ටික ධනංජානි ගේනවා දිව්‍ය ලෝකවලට. ගෙනල්ලා ක්‍රමක්‍රමයෙන් ගිහිල්ලා බ්‍රහ්ම ලෝකේ නවත්තනවා. බලන්න. අපිට එහෙම ඇසුරක් තියෙනවා. අපිට එහෙම කල්‍යාණ මිත්‍රයෝ ඉන්නවා. ඔය ඉතින් මේ ආත්මේ හදාගන්න එකක් තමයි. මේ ආත්මේ ගොඩනගා ගන්න එකක් තමයි. ඊට පස්සේ බ්‍රහ්ම ලෝකෙන් නැවැත්තුවට පස්සේ ධනංජානි කලුරිය කරනවා. මැරෙනවා. ගිහිල්ලා බුදුහාමුදුරුවෝ හම්බුනහම බුදුහාමුදුරුවෝ අහනවා සරියුත් හාමුදුරුවන්ගෙන් කොහෙද ගියේ? බුදුහාමුදුරුවෝ සරියුත් හාමුදුරුවන්ට පැහැදිලි කරනවා.. කියලා. සරියුත් හාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ට කියනවා ධනංජානි මගේ මිත්‍රයා හම්බෙලා එයාගේ ආත්මය සැපවත් කරන්න කියලා. බුදුහාමුදුරුවෝ සරියුත් හාමුදුරුවන්ට දේශනා කරනවා සාරිපුත්‍රය තව ටිකක් කිව්වා නම් මොකද වෙන්නේ? බ්‍රහ්ම ලෝකේ උපදින්නේ සෝවාන් වෙලා. පින්නතුනේ සරියුත් හාමුදුරුවෝ විගස බ්‍රහ්ම ලෝකෙට වඩිනවා. වැඩම කරලා ධනංජානිට සෝවාන් වෙන්න බණ කියලා ආපහු වඩින්නේ. ඒ ප්‍රඥාව උන්වහන්සේලාට තිබ්බා. එදා ඉඳන් තමයි බුදුහාමුදුරුවෝ දේශනා. ඇයි බුදුහාමුදුරුවෝ කිව්වේ බ්‍රහ්ම ලෝකේ ප්‍රමාණවත් නෑ කියලා? නිවනයි වැදගත් වෙන්නේ. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ආශ්‍රවයන් ක්ෂය කරලා මේ පින්කම සබ්බ දුක්ඛා පමුච්චතු සියලු දුක් විඳ මිදෙන්න ඕන. අහන බණ පදයක් ගානේ ජීවිතයට එක්කහු කරගන්න ඕන මොනවා. අර යථාර්ථයට මුහුණ දෙන්න වෙන හින්දා, ජරාවට ව්‍යාධියට මුහුණ දෙන්න වෙන හින්දා අර මම ඔබතුමාට කිව්වේද ඒක මං ඒ ප්‍රදේශය කියන්නෙත් නෑ. අක්කා කෙනෙක් කතා කරලා කියනවා හාමුදුරුවනේ හොඳින් ඉන්න මිනිස්සුන්ට මේවා කියන්න පින් සිද්ධ වෙයි. ඔය මානසික රෝග තියෙන උදවිය ඉන්නව නේද? කවදාවත් කටක් කරලා කියන්න එපා. උට පිස්සු කියලා නම් කියන්න එපා. අපි කියන්නේ නැද්ද එහෙම? ඒ මනුස්සයා බෙහෙත් බොන මනුස්සයෙක් කියලා අවතක්සේරු කරන්නේ නැද්ද? නොසලකා හරින්නේ නැද්ද? පැත්තකින් තියන්නේ නැද්ද? ගම්වල මිනිස්සු කරන මහා අසික්කිත වැඩක් ඔය. අනෙකා හෙලා දකින එක. අනෙකා පෙළෙන එක. මෙතුමන්ලට අත්දැකීම් ඇති ඕන තරම්. අය මොකෙක්වත් බේරගන්න කතා කරනවා. අඹරලාම දානවා මිසක්ක නැතිම කරලා දානවා මිසක්ක ඔය කට තිබ්බ පළියට කියවන්න එපා. අර අක්කා කියනවා දවසට බෙහෙත් පෙති 15ක් බොනවා හාමුදුරුවනේ. බිව්වේ නැත්තම් මගේ මානසික රෝගය වැඩි වෙනවා කියලා. එහෙම වෙන්නේ ඇයි? මිනිස්සුන්ට කියනවා දොස් කියනවා. පිස්සෝ කියලා බයිනවා. ඇත්තටම මානසික රෝග තියෙන මිනිස්සු අපි වාහනයකවත් දාගෙන යන්න කැමතිද? පුද්ගලිකව හිතන්න. ගෙදරකටවත් ගෙන්න ගන්න කැමතිද? නිරන්තරයෙන් එහෙම මිනිස්සෙකුට අනුකම්පා කරන්න හම්බෙන්නේ මොන ආත්මේ ඉපදුනහම? මං කියන්නේ මේ ලෙඩ්ඩු ගෙවල් අස්සේ ගෙනලා තියාගන්න කියලා. ප්‍රතික්ෂේප කරන්න එපා. ඒ මිනිස්සුන්ට කරුණාව දක්වන්න. ඒ මිනිස්සුන්ට නෙමෙයි හැම කෙනෙකුටම. දැන් ඔය බල්ලෙකුට පිස්සු වැදුනහම මරනවනේ. මරනවනේ සාමාන්‍ය ගම්වල ගහලා මරන. පිස්සු බල්ලෝ කියලා. ඕක අපිට සංසාරේ වෙන්නේ නැද්ද? කොච්චර නගරවල ඉන්නවද නේ? ඒ මානසික රෝග තියෙන උදවිය. බලන්නකො මේ පින්නතුන් හරි අපූරුවට ඉන්නවා. ඒ මිනිස්සු කවදනම් ඔහොම පිළිවෙලට ඇඳගෙන ගිහිල්ලා සාදු කියලා බණක් අහන්න. ආත්ම භාවය ලැබුවේ සංසාරේ බොහොම කාලෙකින්. හැම කෙනෙකුටම අනුකම්පා කරන්න. අර සහෝදරිය කියනවා හාමුදුරුවනේ බෙහෙත් බිව්වේ නැති වුණාම ලෙඩේ වැඩි වෙනවා. ලෙඩේ හොඳ වුණාම ලෙඩේ ගැන හිතනවා. බලන්න. බෙහෙත් පෙති 15 අතට ගත්තාම හිතෙනවලු සංසාරේ මොන පවක් කරලා ඇද්ද කියලා.. මොනවාද අපිට තියෙන ප්‍රශ්න? කියමු බලන්න. අපි විහිං ගොඩනගන ඒවා විතරයි තියෙන්නේ. කාලෙකින් ලැබුණු මිනිසත් භවය තුල හරි පරිස්සමෙන් ජීවත් වෙන්න. මැරෙනවා කවදා හරි ඔක හින්දා බලන්න. අස්වැසුම හින්දා. පුදුම පැලියාවක් නේ. ගෙදර ත්‍රිවිල් එකක් නවත්තලා තියෙන්න බෑ. එවුන්ට ඒවා ලැබෙන්න හොඳ නෑ. එහෙමයි කියන්නේ. මේ පැති වල නම් පෙස්සන් ගහන්න නැතුව බොහෝ පැති වල පෙස්සන් ගහන. ළමයා රටේ ඉන්නවා, ලෑම් මාටල් තියෙනවා, ට්‍රැක්ටර් තියෙනවා, කොල්ලෝ හමුදාවේ ඉන්නවා කියලා. අතින් පයින් යනවද නේ? අනුන්ට ලැබෙන එකට පුදුම ඊර්ෂ්‍යාවක් තියෙනවා. ඔය අර මේ පැති වල රා තියෙනවා තියෙනවා. නෑ නෑ එහෙම එකක් කියනව නේ. ඔය පොලිසියට කෝල් එන්නේ නැද්ද අර කරා බොනවා කියලා. අර මැරෙනවද නේ? මිනී මරනවා. මොකද මේ රත්තොට යට කරනවද රා වලින් නෑ? අනේ ගිහින් බලනකොට රා බෝතල් දෙකක් විතර ඇති. මොකේටද? ඊර්ෂ්‍යාව නෙමෙයි. වෛර පිරිමහනව නෙමෙයි. මේ ඇලේ යන වැලි ටිකක් කුඩ දෙකකින් ගොඩට දාගන්න බෑ. රජ වෙන්නද අර වැලි විකුණලා. මිනිස්සුන්ගේ එකමුතුකමක් නෑ. එකමුතුකම තිබ්බනම් පොලිසියට ප්‍රශ්නයක් තියෙනවද? නිලධාරි මහත්තුරු කියනවා හාමුදුරුවනේ බේරෙන්න බැරි හින්දා මේ ආවේ කියලා. ඇයි එන්නකම් 119 ගහනවා. අත්තක් ගහක් කපන්න බෑනේ උඩුවස්සක් හදාගන්න බාල්කයක් තියාගන්න. කෝල් කරනවා. මේ පැති වල නම් එහෙම නැතුව ඇති මං කියන්නේ බොහෝ පැති වල එහෙම. අනිත් පැති වලට වඩා වැඩි වගේ. නැත්තම් මතක් වෙනවද ඇති අපේ ගමේ අහවල ආවායි කියලා. මතක තියාගන්න. මනුස්සයෙකුට කරුණාව දක්වන්න පුළුවන් හිතක් පහළ වෙන්නේ බොහොම කලාතුරකින්. වෛර පිරිමහන එක නවත්තන්න. අද ධර්ම දේශනාවට එනකොට හිතේ හදවතේ වෛරයක් තිබ්බනම් කවුරු හරි ගැන. ඇත්ත කියයි හාමුදුරනේ අපි හොඳට හිටියට වැඩක් නෑ නේ උන් අපිට එහෙම නෑ නේ කියලා. ඒ මිනිස්සුන්ගේ තියෙන හොඳ, ඒ මිනිස්සුන්ගේ තියෙන නරක, ඒ මිනිස්සුන්ගේ සත්පුරුෂකම අසත්පුරුෂකම ඒක ඒ මිනිස්සු ළඟ තිබ්බාම අපි නඩත්තු කරන්න ඕන මොකද්ද? අපේ තියෙන සත්පුරුෂකම විතරයි. ඔය ලංකාවේ බොහොම ප්‍රසිද්ධ ගා මඩ එක බණකඩ කියලා. 7000ක් විතර වැඩ. ඒක HR manager මට කියනවා හාමුදුරුවනේ අවුරුදු 20 ගානක් කොහෙද සර්විස් එක. මේ වෙනකන් එක මිනිහෙක් ඇවිල්ලා කිසි කෙනෙක්ගේ ගුණයක් හොඳක් කියලා නෑ. ඕන තරම් වීඩියෝ කරලා පවා ගෙනල්ලා පෙන්වනවලු වැඩ කරනකොට කෝල් ගන්නවා කියලා. මිනිස්සු හරි කැමති මොකේද? අනෙකට වරද්දන්න. මිනිස්සු හරි කැමති අනෙකට දඬුවම් දෙන්න. අධිෂ්ඨාන කරගන්න. හතුරෙකුටවත් දඬුවම් දෙන්න එපා. හතුරටත් මෛත්‍රී කරන්න. දැන් මේ පේනවනේ ආණ්ඩුව ආපු ගමන් වෙච්ච දේශපාලන පරිවර්තනය නේ. ඒ කාලේ ඡන්දයක් දෙනපුවම මොනවාද මේකේ නොවෙන්නේ? මේ ගහන රතිඤ්ඤම කොච්චර ගෙවල් වල පත්තු කරනවද? රතිඤ්ඤ කරලක් පත්තු කරුවද? මම මේ JVP කියලා කියනව නෙමෙයි හොඳේ. ඔබතුමා මෙතන ඉන්න හින්දා කියනවත් නෙමෙයි. වෙච්ච වැරද්දට පේන්න තියෙන එක. අර ඔෆිස් එක කැඩුවා මේ ඔෆිස් එක කැඩුවා කියලා එකක් තියෙනවා. ඉස්සර මොනවද නොතිබ්බේ? මේ වගේ මරා ගන්නවනේ නේ. නේ හිටියනේ මාතලේ මහ දැවැන්ත. දඩබ්බර චරිත. ඒවත් දැන් නෑ. දැන් නිකන්. ඡන්දයක් තියෙනවද නැද්ද කියලාවත් නෑ නේ තිබ්බහම. දැනෙන්නෙත් නෑ. ඇයි? අන්න සදාකල් පිළිතුර. ඕක තමයි බුදුහාමුදුරුවෝ ඉගැන්නුවේ. නහි වේරේන වේරාණි සම්මන්තිද කුදාචන අවේරේන ච සම්මන්ති. වෛර කරපු මිනිස්සුන්ට මොකක්ද බුදුහාමුදුරුවෝ උගන්වන්නේ? මෛත්‍රී කරන්න. අපිට ගහපු බැනපු මිනිස්සුන්ට, පෙළපු මිනිස්සුන්ට, හතුරුකම් කරපු මිනිස්සුන්ට අපිට අවස්ථාව ආපුවාම මහා ගොන් කතාවක් තියෙනවා නේද? අර කොකාට වාරය නම් තිත්තියට දෙවාරයයි කියලා. ඒක ඉවර වෙන එකක් නෙමෙයි. ආයෙත් කොකාට වාරයක් එනවා. මේක නවත්තන්නයි ඕනේ. දැන් ප්‍රශ්න නෑ. කවුරුත් හොඳින් සාමය ප්‍රතිස්ථාපනය වුණාම, මෛත්‍රිය කරුණාව තහවුරු වුණාම ආය අර කුණු උඩ එන්නේ නෑ. ඒ නිසා ඒ දැවැන්ත දේශපාලන පරිවර්තනයක් රටේ වෙනවා. මෙහෙම කරනකොට සමහර අම්මලා තාත්තලා අහනවා මෙවුන් ඇවිල්ලා මොනවද කෙරුවේ කියලා. මතක තියාගන්න මිනිස්සුන්ගේ ආකල්පමය වෙනස හරි වැදගත්. මොක නැතත් බුදුහාමුදුරුවෝ උගන්වපු ඔය හතුරන්ට මෛත්‍රී කරන්න වෛර කරන්න එපා කියලා කියපු එක ප්‍රායෝගිකව භාවිතා කරාට මේ ආණ්ඩුවට ඇත්තටම පිං සිද්ධ වෙන්න ඕන. ආයෙ වෙන්නේ නෑ. ඒවා ගෙවල් වල පටන් ගන්න. මේ කියනකොටත් ඔය ඇත්තන්ගේ හදවතට තට්ටුවක් දාලා බලන්න මගේ සහෝදරයා සහෝදරිත් එක්ක. මම එච්චර හොඳ නෑ. මගේ සහෝදරයා සහෝදරිය එක්ක ඔයත් කියන්නේ ඉතින් හාමුදුරුවනේ අතේ දුරින් තමයි ආශ්‍රය කරන්නේ කියලා. වැඩිය නෑ කියලා කියනවා. වැඩිය නැති වුණාට කමක් නෑ අතේ දුරින් හිටියත් එකයි නැතත් එකයි. හදවතේ වෛරයක් තියාගන්න එපා. මෙහෙම කියනකොට කියනවා හිතේ තරහක් වෛරයක් නෑ ඒ වුණාට කතා බහ කරන්නේ නෑ කියලා. තරහක් වෛරයක් නැත්තම් මොකද කතා බහ කරන්නේ නැති වෙන්නේ? තරහ වෛර තියෙන හින්දා තමයි කතා නොකර ඉන්නේ. තරහක් නෑලු ගෙවල් වල යන්න. ඉතින් තරහක් නැත්තම් ගෙවල් වල යන්න පුළුවන්. තරහ නැති කරන්න. වෛරය නැති කරන්න. හිනා වෙන්නේ නැති කතා කරන්නේ නැති මිනිස්සුත් එක්ක හොඳට හිනා වෙන්න. ඒ මිනිස්සුන්ගේ ප්‍රතිචාර දිහා බලාගෙන අපේ සත්පුරුෂකම උඩයට ගහගන්න එපා. අනිත් පැත්තේ ප්‍රතිචාරය මොකද තිබ්බත් අපේ මනුස්සකම විතරක් ඉස්මතු කරන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පින්වතුනි, සංසාරේ උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම කතා කරන්න බෑ. උපදින සේරටම කන් ඇහෙන්නේ නෑ. උපදින සේරටම ඇස් පේන්නේ නෑ. උපදින සේරටම රස්සා කරන්න බෑ. ඔය ඇත්තන්ට හම්බෙලා තියෙන්නේ මහා භාග්‍යවන්ත අවස්ථාවක්. පොලිස් දෙපාර්තමේන්තුව තරම් අධික පීඩනයක් තියෙන රස්සාවකුත් නෑ. අධික විදිහට මිනිස්සුන්ට උදව් කරන්න පුළුවන් රස්සාවකුත් නෑ. හැම වෙලේම නීතිය කඩන්න නැතුව නමන්න බලන්න. නීතිය කැඩුවොත් නේ වැරදි. නමලා උදව් කරන්න මිනිස්සුන්ට හැම තැනම එහෙම. උදව් කරන්න ආපු තැන්වල උදව් කරන්න. හැබැයි රටේ පොදු නීතියට නම් බුදුහාමුදුරුවෝ උගන්වනවා. මහණෙනි, රජුගේ නීතියට අවනත වෙන්න ඕනේ. නීතියට ගරු කරන්න ඕනේ. යුක්තිය වෙනුවෙන්, සාධාරණත්වය වෙනුවෙන්, මනුස්සකම වෙනුවෙන්. ඔය අපි බොහෝ දෙනෙක් මේ ඒ යුක්තිය සාධාරණත්වය මනුස්සකම කියන එක ඉස්මතු වෙන්නේ අපිට ලෙන්ගතු තරමට නෙමෙයි. අපේ මිත්‍රත්වයේ තියෙන තරමට නෙමෙයි. ඒ හින්දා ඒවා හැම කෙනෙකුටම මිත්‍රත්වයේ තියෙන්න ඕන. හැම කෙනෙකුටම ලැදියාව තියෙන්න ඕන.. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ධනංජානිට වෙච්ච දේ මේ ඇත්තන්ට වෙන්න හොඳ නෑ. කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය නාස්ති නොකර ජීවත් වෙන්න. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්නා ධර්මය විසින් රැක.